අපි කාටවත් යන්න බැරි අච්චර මහ විශාල කන්දක් උඩ ශ්‍රීපාදේ බුදුහාමුදුරු සිරිපතුල පිහිටෙව්වා. සමහරු අපෙන් අහනවා, හාමුදුරුවනේ බුදුහාමුදුරුවෝ අපි කාටවත් යන්න බැරි තැනක අච්චර උස කන්දක සිරිපතුල පිහිටෙව්වයි කියලා. මතක තියාගන්න පින්නතුනේ, ඒ ශ්‍රීපාදේ දෙවියන්ගේ ආරාධනාවෙන්, ඒ කියන්නේ සුමන සමන් දෙවියන්ගේ ආරාධනාවෙන්, සුමන සමන් දෙවියන් කිව්ව මොකද්ද? දෙවියන්ට වදින්න පූජනීය වස්තුවක් දෙන්න කිව්වා. ඒ නිසා සිරිපතුල පිහිටෙව්වේ දෙවියන්ට වදින්න පිහිටපු සිරිපතුලක් මිසක ඒක මේ අපිට වදින්න පිහිටපු සිරිපතුලක් එහෙම කියලා අපිට වදින්න තහනමක් නෑ පින්නතුනේ. නෑ, සමහරුන්ට හිතෙනවනේ මෙච්චර උසක කන්දක පැය 4ක් 5ක් 6ක් නගින්න ඕන ඕකෙන් වඳින්න. ඒ බොත්තනක සිරිපතුලක් පිහිටුවේ කියලා. පින්නතුනේ දෙවියන්ට වදින්නයි සිරිපතුල පිහිටෙව්වේ. ඇයි සුමන සමන් දෙවියන් ඉල්ලීමක් කළේ? මිනිස්සුන් හැබැයි බුදු කට පරිස්සම් කරන් ආවොත්, වචනේ පරිස්සම් කරන් ආවොත් මිනිස්සුත් කරදරයක් නැතුව වන්දලා බස්සන්න පුළුවන් කිව්වා.